ඔබත් බැංකු ක්ෂේත්‍රයේ සාර්ථක ගමනක් ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක්ද? එහෙනම් මේ අවස්ථාව ඔබටයි. ලංකාවේ ප්‍රමුඛතම බැංකුවක් වන සම්පත් බැංකුව දැන් නවක නිලධාරීන් බඳවා ගන්නවා. මෙම බඳවා ගැනීම සිදු කරන්නේ ට්‍රේනින් ස්ටාෆ් ඇසිස්ටන්ට් තනතුර සඳහායි. බැංකු ක්ෂේත්‍රයට පිවිසෙන්න බලාපොරොත්තු වන තරුණ ඔබට මෙය කදිම අවස්ථාවක්. අයදුම් කිරීමට අවශ්‍ය මූලික සුදුසුකම් මොනවාද කියලා දැන් බලමු. වයස අවුරුදු 23ට අඩු විය යුතුයි. අධ්‍යාපන සුදුසුකම් විදිහට අපොස උසස් පෙළ ප්‍රධාන විෂයන් තුනක් එකවර සමත්ව තිබිය යුතුයි. සාමාන්‍ය ඉංග්‍රීසි හැර නැතිනම් එඩියු එක්සෙල් හෝ කේම්බ්‍රිජ් ඒ ලෙවල් විෂයන් තුනක් එකවර සමත්ව තිබීම. ඒ වගේම අපොස සාමාන්‍ය පෙළ ගණිතය සහ ඉංග්‍රීසි සඳහා අවම වශයෙන් සම්මාන සාමාර්ථයක්, ඒ කියන්නේ සී සාමාර්ථයක් සහිතව විෂයන් පහක් සමත්ව තිබීම අනිවාර්යයි. ඔබ CA, ACCA, CIMA වැනි වෘත්තීය සුදුසුකම් හදාරන අයෙක් නම් එය ඔබට අමතර වාසියක් වනු ඇති. තෝරා ගන්න අයට ආකර්ෂණීය වැටුප් පැකේජයක් සහ ඉතා හොඳ සේවා පරිසරයක් සම්පත් බැංකුවෙන් හිමි වෙනවා. වැඩි විස්තර දැන ගැනීමට සහ අයදුම් කිරීමට සම්පත් බැංකුවේ නිල වෙබ් අඩවිය වන www.sampath.lk වෙත දැන්ම පිවිසෙන්න. ඒ වගේම මගේ මේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..